you all in the name of Jesus. Amen. It's good we are together again. God is not counting numbers. God looks in the heart. So let him check your heart, let him encourage you, let him speak to you. ඔබ ඉද හරින්න උන්වහන්සේට නුඹේ හදවත පරික්ෂා කරන්න ඒ වගේම උන්වහන්සේට නුඹ ශක්තිමත් කරන්න උන්වහන්සේ තුල සියල්ල කරන්න ආමේන් So today we came to have a new encounter a new meeting with the Lord අපි අද දවසේ අලුත්ම විදියට ස්වාමින් වහන්සේව සම්මුඛ වෙන්න ඇවිල්ලා තියෙනවා Give him first place අපි උන්වහන්සේට පළමු ස්ථානය දෙමු Let us start by worshiping. අපි නැගිටලා උන්වහන්සේ නමස්කාර කරමු හදවතින්. Amen. Let us pray. අපි යාඥා කරමු. Heavenly Father, glory be to your name. ස්වාමීන් වහන්සේ වහන්සේගේ නාමයට සියලු මහිමය. Lord, you are the great God, the one who sits on the throne. ස්වාමීන් වහන්සේ ඔබයි සිංහාසනයේ ඉන්නා එකම දෙවියන් වහන්සේ. You are full of glory, full of majesty. Oba sielu de uno swami vahanse. No sin can stand before you. Swami vahanse oba hansege idiriye kisima paapiska deekata sita ganeemata noyaki. Lord, you accept us because we have come washed in the blood of Jesus. Namuth oba hanse api o piligatta baptisa oba hanse eka janta putrayage e levelin api o pavichcha karala gattu nisa swami ne. It's a great honor and privilege to come before the living God. Eka mahattu aashirwadayak swamini. Lord, help us by your Holy Spirit to worship you, to give praises and honor to you. Swamin wahanse apita idaharin apita maga pennanna obahansege shuddhaagnyanan wahanse karana kota gena obahansege usaswe uskushta udamaya denna piyanani. Lord, let the name of Jesus be glorified. ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේගේ ඒකජනක පුත්‍රයාගේ නාමය ඉහළගිය ගන්නේ නාමයට ඉහළ වරප්‍රසාදය දෙන්න අපිට ආශිර්වාද කරන්න. Let your presence fill this place, Lord. ඔබ වහන්සේගේ අලංකාර අභිමුඛයේ මේ ස්ථානය පුරවන්න පියාණනි. In the name of Jesus. ජේසුස් වහන්සේගේ අතිශුද්ධ ලේවල නාමයෙන්. ආමේන්. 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 महिमे आते हैं
උන්වහන්සේගේ ජීවිතය අතහැරියා, උන්වහන්සේ වේදනාව විඳා, උන්වහන්සේ සියල්ල දුන්නා.
the King. God of glory.
Amen. Now this morning I want to speak to you from Matthew 25. මේ උදාසන දේවගත්තුමා අපි එක්ක බෙදා ගන්න යනවා ශුද්ධ මතේ 25 වෙනි පරිච්ඡේදයේ. And it is a story that Jesus told of the parable of the 10 virgins. එතන ජේසුස් වහන්සේ පවසනවා කන්‍යාවන් දස දෙනා ගැන උපමා කතාවක් ජේසුස් වහන්සේ පවසනවා. This story is of the utmost importance for the days that we are now living in. මේ උපමා කතාව ඉතා වැදගත් වෙන්න යනවා මේ උපමා කතාව අපේ ජීවිතවල අද දවසේ අපි ජීවත් වෙන ආකාරයට දැන් අපේ ජීවිතවලට. Jesus was on the Mount of Olives with his disciples. ජේසුස් වහන්සේ ඔලිව් කන්දේ උන්වහන්සේගේ ගෝලියෝ සමග සිටිනවා. You can read this in chapter 24. Previous chapter. ඒ 24 වෙනි පරිච්ඡේදයේ අපිට දකින්න පුළුවන් බලන්න පුළුවන් ඒ කතාව. And as they were sitting looking out over Jerusalem. දැන් එතන ජේසුස් වහන්සේ ස්ථානයේ සිට ජෙරුසලම් දෙස බලාගෙන සිටිනවා. The disciples asked Jesus a very interesting question. ඒ ජේසුස් වහන්සේගේ ගෝලයෝ ඉතා මහත් ප්‍රශ්නයක් ජේසුස් වහන්සේගෙන් අසන ඉතා වැදගත් ප්‍රශ්නයක්. They said to him, "Look at the temple. Look at the beautiful buildings here, Lord." ජේසුස් වහන්සේට ගෝලියෝ කියනවා බලන්න මේ ලස්සන මාලිගාව බලන්න මේ ජෙරුසලම කොච්චර ලස්සනට තිබෙනවද කියලා. And Jesus began to speak prophetically to his disciples. ජේසුස් වහන්සේ අනාගත වාක්‍යයෙන් ඒ ගෝලයන්ට කතා කරමින් සිටිනවා ස්ථානයේ. And he began to say, "You see all these stones here? That one day they will be thrown down." ජේසුස් වහන්සේ ගල් ගැන මාලිගාවේ කතා කරනවා. ජේසුස් වහන්සේ කියනවා මේ ගල් නුඹලා දකින්නවද? එක දවසක මේ ගල් නැතුව යන්න යනවා කියනවා වැටෙන්න යනවා කියනවා. And the disciples were very shocked and surprised by this. ඒ වචනේ අසපු විට ඒ ගෝලියෝ පුදුමයටපත් වෙන්න යනවා. Because it had taken a long time to build the temple and Jerusalem how it was in their time. ඒ කාලෙදී ජෙරුසලම ගොඩනැගිලා තියෙන හැටියටත් ඒ මාලිගාව නිර්මාණය කරන්න ගොඩාක් කාලයක් ගත්තා. ඒක නිසා මේ වචන ඇසෙන විට ගෝලියෝ පුදුමයටපත් වෙනවා ඒක විනාශ වෙන්න යනවාද කියලා. So then the disciples said to Jesus, ඊට පස්සේ ජේසුස් වහන්සේ ගෝලයන්ට පවසනවා When will this take place and when will be the sign of the coming of the end of this age and the beginning of your kingdom ජේසුස් වහන්සේගේ ගෝලය උනාසකින් අසනවා කවදද මේ දේ සිද්ධ වෙන්න යන්නේ ඔබගේ දෙවෙනි පැමිණීමට මොකද්ද ලකුණු කියලා ජේසුස් වහන්සේගෙන් අසනවා ගෝලය And Jesus began to tell them about events that were about to take place and also events in the future before his second coming. ජේසුස් වහන්සේ ඒ කාලය ගැන ජේසුස් වහන්සේගේ දෙවෙනි පැමිණීම ගැන ජේසුස් වහන්සේ ඒ ගෝලයන්ට කතා කරන්න යනවා. And then he began to tell them and give them some very very serious instructions about how to be ready for his second coming and the coming of the kingdom. ඊට පස්සේ ජේසුස් වහන්සේ ගෝලයන්ට වැදගත් ලෙස ඒ වගේම ඊටාම වැදගත් ලෙස කතා කරලා කියනවා මොකද්ද කරන්න ඕනේ ජේසුස් වහන්සේගේ දෙවෙනි පැමිණීමට කීමෙන්ද කියලා ජේසුස් වහන්සේ ඒ ගෝලයන්ට පවසමින් සිටිනවා. Jesus began to describe the most difficult time in human history before his second coming to rule and reign on the earth. ජේසුස් වහන්සේගේ දෙවෙනි පැමිණීමට ඒ වගේම ජේසුස් වහන්සේ පැමිණෙන්න පෙර ජේසුස් වහන්සේ කියනවා ඒ ගෝලයන්ට උන්වහන්සේට පෙර ලෝකයට සිද්ධ වෙන්න යන මහත් විනාශය ගැන. And he told them the world will not be an easy place before I come in my kingdom. ජේසුස් වහන්සේ පවසනවා මේ ලෝකේ ලේසි දෙයක් වෙන්න යන්නේ මේ ලෝකේ ජීවත් වීම උන්වහන්සේ එන්න පෙර කියලා. He told them that there would be wars. ඒ ජේසුස් වහන්සේ පවසනවා යුද්ධ තිබෙන්න යනවා. That there would be diseases. ඒ වගේම විනාශවල් සිද්ධ වෙන්න යනවා. That there would be nation against nation, ethnos against ethnos. ඒ රාජ්‍යයට රාජ්‍යයක්, මිනිස්සුන්ට මිනිස්සුන් යුද්ධය ඇති වෙන්න යනවා. එක්කෙනෙක් එක්කෙනෙක් නැගිටින්න යනවා. That there would be famines in various places. ඒ වගේම සාගතේ තියෙන්න යනවා කියන විවිධාකාර ස්ථානවල. That there would be earthquakes. ඒ වගේම භූමිකම්පාවල් සිද්ධ වෙන්න යනවා කියනවා. But he was describing things to them that would happen on a global scale. ඒ ජේසුස් වහන්සේ පවසනවා ඒ ගෝලයන්ට මොනවාද සිද්ධ වෙන්න යන්නේ කියලා මුළු ලෝකය තුල සිද්ධ වෙන්න යන දේවල් උන්වහන්සේ පවසනවා ගෝලයන්ට. And now in our generation we begin to see
these things happening before our eyes. දැන් අපේ මේ પરම්පරාව අපි ජීවත් වෙන પરම්පරාව තුළ ලෝකේ පවසනවා එදා ජේසුස් වහන්සේ කියපු දේවල් දැන් අපේ ජීවිතවලට පැමිණිලා තිබෙනවා කියලා. The world is a different place now to what it was 50 or 100 or 200 years ago. අවුරුදු 100කට 200කට පෙර තිබුණා වගේ නෙමෙයි දැන් ගොඩක් අමානුෂිකතාවයකට ලෝකේ පැමිණිලා තිබෙනවා. We are all connected together now as one big family in the earth. දැන් අපි මුළු ලෝකෙම එක පවුලක් හැටියට එකමුතු වෙලා තිබෙනවා මුළු ලෝකෙම සම්බන්ධ වෙලා තිබෙනවා. We are connected economically. We are connected via the internet. We are connected in many ways now. අද ගොඩක් ආර්ථිකය තුලින් ඒ වගේම අන්තර්ජාලය තුලින් විවිධාකාර YouTube ඒ මගින් අද මුළු ලෝකෙම එකට සම්බන්ධ වෙලා තිබෙනවා. Economically we're connected. ඒ වගේම ආර්ථික ප්‍රශ්න වලනුත් අපි ඒකට එක් වෙලා තිබෙනවා ලෝකයේ අද දවස වෙද්දී. If something happens in China, it will affect them in Europe. හරියට චීන යමක් සිද්ධ වෙද්දී අනිත් යුරෝප රටවල් වලට ඒ දේවල් බලපානවා වගේ. And if something happens in the Middle East, it will affect the rest of the world. ඒ වගේම අපේ රටවල් වල Middle East රටවල් වල ඒ දේවල් සිද්ධ වෙද්දී අනිත් රටවල් වලටත් ඒ දේවල් දැනෙන්න යනවා. Because the world has never been so connected and coming more and more together at any other time in history. ඒ ලෝකයේ අද විවිධාකාර ලෙස ඒ රාජ්‍යයට රාජ්‍යයක් ඒ විවිධාකාර ලෙස ඒ එකකට එකක් අද සම්බන්ධ වෙලා තිබෙනවා හැම අතින්ම. And the Bible told us that this was going to happen 2000 years ago. දේ වචනේ බයිබලයේ සඳහන් වෙලා තිබෙන අවුරුදු 2000කට පෙර මේ දේවල් අද කාලේ සිද්ධ වෙන දේවල් ඒ දේවල් සඳහන් වෙලා තිබෙනවා. And what we are going through now and what we have been through in the past few months is part of this thing that Jesus described as birth pains. Jesus wahanse pavasala thibena api pasu karagena aapu dewal prashna wenna puluwan pasu karagena yana dewal wenna puluwan Jesus wahanse pavasala thibena me dewal e garbaniya dangwekwa bihi karanna yana e garbaniya mohotamen ඇවිල්ලා තිබෙනවා කියලා මාවත් බිහි කරන්න යන. He said to them when you begin to see all these things happening globally you will know that this is the birth pains. This is the beginning of the end. ජේසුස් වහන්සේ පවසන මේ දේවල් මුළු ලෝකෙටම සිද්ධ වෙන්න යද්දී මේක තමයි අවසාන කාලයේ ලකුණු. ඒ වගේම මේ වේදනාව පටන් ගැම්ම කියනවා ජේසුස් වහන්සේට පෙර. And we know with a natural birth when the woman has the pains අපි දන්නවා සාමාන්‍ය මවක් දරුවෙක්ව බිහි කරන්න යද්දී මවට තිබෙන වේදනාව that as you get closer to the birth the pains come more and the pains come more. ඒ දරුවා බිහි කරන්න ඉතා ලඟ වෙන්න යන විටේ මවට ගොඩාක් වේදනාව වැඩි වෙමින් සිද්ධ වෙනවා. And I don't want to scare you this morning. I want to encourage you. දේවගැතුමාට අවශ්‍ය නැහැ අද දවසේ ඔබ බය කරන්න මේවා තුලින් මේ දේවල් තුලින් දේවගැතුමාට අවශ්‍ය අපිව ශක්තිමත් කරන්න. But I feel the Lord wants me to be honest with you that this is not the only difficulty that we will go through in the days ahead. දේවගැතුමා කියනවා උන්වහන්සේට අවශ්‍ය අපිට ප්‍රකාශ කරන්න අපිට මේ අපි පහු කරන මේ අමාරු කාලය විතරක් නෙමෙයි සිද්ධ වෙන්න යන්නේ ඊට වැඩිය දේවල් වෙන්න යනවා. That there may be more difficult things happening globally as we get closer to the Lord's return. ඒ වගේම ජේසුස් වහන්සේ එන්න පෙර අපි උනාසෙ විතර ලඟ වෙන්න පෙර මුළු ලෝකෙටම මීට වැඩිය අමාරු කාලවල පැමිණෙන්න යනවා. Another sign that Jesus gave the disciples. තවත් ලකුණක් තමයි ජේසුස් වහන්සේ ගෝලයන්ට දීපු. A very clear one. ඒක ඉතා පැහැදිලි ලෙස පවසනවා. Was that this gospel of the kingdom will be preached to every tribe and nation and then the end will come. ජේසුස් වහන්සේ පවසන මේ සුභාරංචි උනාසයේ සුභාරංචිය මුළු ලෝකෙටම ගිහාම ප්‍රකාශ වුනාම ඒ අවසානයේ නම් ජේසුස් වහන්සේගේ දෙවෙනි පැමිණීම සිද්ධ වෙන්න යනවා කියනවා. About 5 years ago there was a global gathering of all the big mission groups and churches in North America. අද ඇමරිකා දේශයේ පළාතක මුළු ලෝකෙම එකතු වෙලා ක්‍රිස්තියානි ඒ අය එකට එකමුතු වෙලා සම්බන්ධ වෙලා කතා කරා. And they asked the question, how close is the church now to fulfilling the words of Jesus in Matthew 24? ඔවුන් එකමුතු වෙලා මේ මිෂනාරිවරු ඒ සියලු දෙනාම එකමුතු වෙලා ඔවුන් පවසන කතා කරා
ජේසුස් වහන්සේගේ දෙවෙනි පැමිණීමට මේ වචනේ සම්පූර්ණ වෙන්න කොච්චර කාලද මොනවාද වෙලා තියෙන්නේ කොච්චර කාලද ලං වෙලාද කියලා There are around 12,000 some say a bit more people groups different ethnic groups in the world ඒ 12,000කට වැඩි විවිධාකාර ටීම් කණ්ඩායම් එකතු වෙලා මේ ගැන සාකච්ඡා කරමින් සිටියා And some of these people do not have the Bible in their language පංගුවක් ඒ ඒ ඒ භාෂාවල් වලට ජාතීන්ට බයිබලේ පරිවර්තනය වෙලා නැහැ බයිබලේ නැහැ Some of these people have never heard the name of Jesus පංගුවක් සෙනගට කවදාකවත් ජේසුස් වහන්සේගේ නාමය ජාතීන් ඉන්නවා ජේසුස් වහන්සේගේ නාමයවත් ඇහිලා නැති These people we called unreached people groups මේ අයත් අපි පවසනවා තාම උන්ට ඒ දේවල් ඇහෙන්න ලැබිලා නැහැ ජේසුස් වහන්සේ ගැන But they are planning on reaching them නමුත් ඔවුන් ගැන ඔවුන්ට කතා කරන්න ඔවුන්ට මේ දේශනා කරන්න ඔවුන් සූදානම් වෙමින් සිටිනවා And they were asking the question when will we be able to send people to all of these people? ඒ මිෂනාරවල ඔවුන් කතා කරනවා කවදාද කොහොමද අපි සූදානම් කරලා ඒ සෙනගටත් මුළු ලෝකෙටම මේ සුභාරංචිය ඇසෙන්න යවන්නේ කියලා And they said realistically maybe 2025 with the internet and with the targeted people groups it may be possible to send somebody or send people to every one of these groups ඔවුන් හිතනවා 2010 වර්ෂයෙන් 2020 ඉඳන් 25 වර්ෂය දක්වා ඔවුන්ට පුළුවන් වෙයි කියලා ඉන්ටර්නෙට් වලින් විවිධාකාර ක්‍රම වලින් මේ සුභාරංචිය ඒ ඇසිල නැති තැනකටත් ඇසෙන්න ලැබෙයි කියලා I tell you this morning because I believe that we are living in very very urgent times දේවගත්තුම මේ දේවල් පවසන්නේ මක් නිසාද අපි ජීවත් වෙන්නේ දැන් ඊටාම අවදානම් වූ කාලයක තමයි අපි ජීවත් වෙන්නේ and myself and others who've been involved in mission believe that that great commission of Jesus will be fulfilled in our day ඒක නිසා දේවගත්තුමාත් ඔහු ආවට සිටින ක්‍රිස්තියානි අය ඔහුගේ මිතුරතුන් විශ්වාස කරනවා මේ සුභාරංචිය නම් මේ වචනේ මුළු ලෝකෙටම බොහොම ටික කාලයකදී ඇසෙන්න ලැබෙයි කියලා. None of us know the day or the hour of the Lord's return. නමුත් කිසි කෙනෙක් දන්නේ නැහැ ජේසුස් වහන්සේගේ දෙවෙනි පැමිණීම කවදද සිද්ධ වෙන්නේ යන්නේ කියලා. But the Lord himself did encourage us to watch and to pray and to be ready. නමුත් ජේසුස් වහන්සේ විසින් අපිව ධෛර්යමත් කර තිබෙනවා සූදානම්ව බලමින් යාඥා කරමින් සිටින්න කියලා. Because he said he would come at a day and an hour when we're not expecting him. මක්නිසාද ජේසුස් වහන්සේ කියන උන්වහන්සේගේ පැයවත් උන්වහන්සේගේ දවසවත් කිසි කෙනෙක් දන්නේ නැහැ කියලා. He said it would be like Noah. In the days of Noah. හරියට ජේසුස් වහන්සේ පවසන නෝවාගේ දවස මෙන් කියලා. That the people were still marrying and going about their business and then the flood came. ඒ දවසේ වගේ හරියට ඔවුන් කමින් බොමින් විවාහ වෙමින් විවාහ සරණ පාවා ගනිමින් සිටියා එක පාර ජල ගල්ම ඇවිල්ලා ඔවුන්ව විනාශ වුණා. And whatever difficulties we go through in this world, whatever difficulties we go through, we have to be ready in our hearts for our king. ඒක නිසා මොන අමාරු දෙයක් ඔබේ ජීවිතේ තිබ්බත් මුළු ලෝකේ මොන පීඩාවක් තිබ්බත් අපේ ආත්මික ජීවිතේ අපේ හදවත අපි සූදානම් කරගත යුතුයි ඒ අපේ රජුරෝ එනේ පෙරමගට යන්න. And to live not out of a sense of fear but out of a sense of faithfulness to the Lord our King. ඒක නිසා අපේ රජුරුවන් අපේ ස්වාමීන් වහන්සේ එන විට අපි විශ්වාසවන්තව උන්වහන්සේ ඉදිරියට යන්න අපි විශ්වාසවන්තව උන්වහන්සේට සිටින්න ඕන. So Jesus told a number of stories to try and encourage the disciples to encourage others to be ready for that day. ඒක නිසා ජේසුස් වහන්සේ තම උපමාවලින් විවිධාකාර කතාවල් වලින් කතා කීපයකින් පවසලා තිබෙනවා ශක්තිමත් කරන්න ඒ වගේම උන්වහන්සේගේ දෙවෙනි පැමිණීම ගැන. I'd like to read in English and then my brother here will read in Sinhalese this parable of the 10 virgins. කනිසා දෙවගත්ම ඉංග්‍රීසියෙන් කියවන්න යන මේ කන්‍යාවන්ත සදනාගේ උපමාව He said at that time the kingdom of heaven will be like 10 virgins who took their lamps and went out to meet the bridegroom. Five of them were foolish and five were wise. The foolish ones took their lamps but did not take any oil with them.
The wise ones, however, took oil in the jars along with their lamps. The bridegroom was a long time in coming, and they all became drowsy and fell asleep. At midnight, the cry rang out, "Here's the bridegroom, come out to meet him." Then all the virgins woke up and trimmed their lamps. The foolish ones said to the wise, "Give us some of your oil, because our lamps are going out." "No," they replied, "there may not be enough for both of us and you. Instead, go to those who sell oil and buy some for yourselves." But while they were on their way to buy the oil, the bridegroom arrived. The virgins who were ready went in with him to the wedding banquet, and the door was shut. Later, the others also came, and they said, "Lord, Lord," they said, "open the door for us." But he replied, "Truly, I tell you, I don't know you. Therefore, keep watch, because you do not know the day or the hour." මනමාලයාගේ පෙරමගට ගිය කන්‍යාවන් දස දිනකට සුවග රාජ්‍ය සමාන කරනු ලැබේ. ඔවුන්ගෙන් පස් දිනෙක නුවණ නැතියෝය. පස් දිනෙක නුවණ ඇතියෝය. මක් නිසාද නුවණ නැතියෝ තමුන්ගේ පහන් ගෙන යති තමුන් සමග තෙල් නොගනාවේය. නමුත් නුවණ ඇතියෝ තමුන්ගේ පහන් සමග ඔවුන්ගේ භාජනවල තෙල් ගෙන ගියෝය. මනමාලයාගේ ඊම ප්‍රමාද වූ කලයේ සියල්ලෝම නිදිබරව නිදාගත්තෝය. මැදම රාත්‍රිය අන්න මනමාලයා එනවා. ඔහුගේ පෙරමගට එන්නයි හඬක් වූයේය. එවිට ඒ සියලු කන්‍යාවෝ නැගිට තමුන්ගේ පහන් හරි ගැස්සුවෝය. එකල නුවණ නැත්තියෝ අපේ පහන් නිවිගෙන යන නිසා නුඹලාගේ තෙල් වලින් අපට දෙන්නයි නුවණ ඇත්තියන්ට කීවෝය. නමුත් නුවණ ඇත්තියෝ උත්තර දෙමින් සමහර විට අපටත් නුඹලාටත් මදි වෙයි. ඒ නිසා එසේ නොවි විකුණන්නා ළඟට ගොස් නුඹලාටම මිලේට ගන්නයි කීවෝය. මිලේට ගන්න ඔවුන් ගිය අතර මනමාලයා ආවේය. සෑදී සිටියෝ ඔහු සමග සරණ මංගල්‍යයට ඇතුළු වූවෝය. දොරද වසන ලද්දේය. පසු අනිත් කන්‍යාවොත් ඇවිත් ස්වාමිනි ස්වාමිනි අපට දොර ඇරිය මැනවයි කීවෝය. නමුත් ඔහු උත්තර දෙමින් සැබවක් නුඹලාට කියමි මම නුඹලා නහඳුනමියයි කීවේය. එබැවින් දවසවත් පැයවත් නුඹලා නොදන්න නිසා අවදිව සිටින්න. ආමේන්. Amen. Amen. You see, Jesus told this to the disciples just a few days before the Passover and before he went to be crucified. Jesus වහන්සේ කුරුසයට යන්න පෙර පාස්කුවට පෙර දවස් ගණනකට පෙර Jesus වහන්සේ මේ උපමාව උන්වහන්සේගේ ගෝලයන්ට පවසමින් සිටිනවා. And that's why we need to take very seriously these stories, these parables that Jesus told, because he left some of the most important things until just before he went to the cross. ඒක නිසායි මේ උපමාව අපේ හදවත් වලට ඉතා අවධානන් ලෙස අපි ගන්න ඕනේ. මක් නිසාද මේ උපමාව ජේසුස් වහන්සේ පවසන්නේ උන්වහන්සේ කුරුසයට යන්න ලං වෙලා සිටිද්දී, ඒ දවස් ලං වෙලා සිටිද්දී ඒ ගෝලයන් උන්වහන්සේ මේ උපමාව කතා කරනවා. Jesus was not just saying that this is a nice message to have a good devotional life. ජේසුස් වහන්සේ මේ වචනේ හරියට ලස්සන දේශනාවක් වගේ උන්ගේ ජීවිත වර්ධනය වෙන ඒ ආකාරයෙන් නෙමේ මේ උපමාව ජේසුස් වහන්සේ ගෝලයන්ට පැවසුවේ. But Jesus was setting the scene for the disciples in the future to thrive during times of distress and difficulty. ජේසුස් වහන්සේ දැන් ඔවුන්ට පවසමින් සිටින්නේ මේ ස්ථානයේ උන්ගේ ජීවිතවලට පසුව එන ලෝකෙට එන පීඩාවල් ගැන පවසමින් සිටිනවා. Jesus wants us to thrive, not only to survive. Jesus wahanse me istane pavasene onwa sudanam Jesus wahanse istane pavasene onte jagrahane feminine yanawa kiyala. Jesus wants us to do well during difficult times in our relationship with him. ජේසුස් වහන්සේ කියනවා මේ ස්ථානයේ උන්ට අමාරු ස්ථාන අමාරු කාලේ එන විටත් උන්ට ඒ ජාග්‍රහණය උන්තුල තබා ගන්න කියලා උන්වහන්සේ පවසනවා. In order to go through these times well with the Lord,
we are going to need oil for our lamps. Unnase pavasanawa me amaru kale enawita unwanse samaga gaman karanda e jeevithiyata apita awashyai e aalepe e tel tel awashyai kiyala. In order to be ready for Jesus and when he comes, we need to have a constant supply of oil for our lamps. Eknisa unnasara awashyai kiyanne golayanta kiy pavasanawa e unnasage eemata ape tula soodanankama enan e tel apawisimma unnasage labagena ape tula e tel tibi yutui kiyala pavasanawa ewa e unnasage peramagata. Many people believe that this story was a warning from Jesus to those who would believe in him. To believers, a message for believers. Amen. Jesus wanse me istane pavasana me kathawa unnase e unnase viswasa karana ayata adahana ayata unnase me wacane pavasanne danna ayata me de kiyanne. You see, all of them were virgins. Itara pavasana itara hitu hama kenema kanniyawan. And all of them were waiting for the bridegroom to come. ඒතරින් හැම කෙනෙම ඒ මනමාලය ඇනකන් බලාගෙන සිටිනවා. All of them had lamps. ඒ හැම කෙනෙක්ටම පහන් තිබුණා. All of them had lamps to bring light to the world around them. ඒ හැම කෙනෙක්ටම එතන හිටපු පහනක් තිබ්බා ඒ පහන කවුටගෙන ලෝකයට ආලෝකයක් වෙන පිණිස. All of them were shining their light to others. ඒ හැම කෙනෙක්ගේම පහනින් අනිත් කෙනෙක්ට ආලෝකය විහිදලා යනවා. Some people say that the lamps are like our life, what people see on the outside. Epangwa kai pavasanawa e aalokaya apatibena apatulatibena aalokaya anithayata aalokayak wenna yanawa kiyala. Others teach that the lamps can even be if we're involved in Christian ministry or service, they are like our lamps. පංගුවක්කය කියනවා ඒ ආලෝකය දිව්‍යනාසිට සේවය කරන ආලෝකයක් හැටියට ඒ අය තුල තිබෙනවා ඒ දෙක කරුණුකරගෙන අනිත් අයට ආලෝකය එනම් ගැළවීම ප්‍රකාශ වෙන්න යනවා කියලා. But whether you're involved in Christian service or ministry or just serving the Lord faithfully in your job, all of us have our lamps to shine for Jesus. ඒනිසා අපි සේවය කරන අපි සේවකව හැටියට ක්‍රිස්තුස් වහන්සේගේ උනාසයට සේවය කරන්න අපි හැම කෙනෙක් තුළම මේ ආලෝකය මේ පහන තිබිය යුතුයි. And all of them were waiting for the bridegroom. ඒ වගේම අපි හැම කෙනෙක්ම කිතුණු හැටියට බලාගෙන සිටිනවා ඒ ස්වාමීන් වහන්සේ එනකන් ඒ මනමාලය එනකන්. All of them started well. හැම කෙනෙක්ම හොඳට බලාගෙන සිටිනවා හොඳින්. In the beginning all of them had oil in their lamps. ඒ පටන් ගැම්මේදී හැම කෙනෙක් තුලම මේ පහන් තුල ඒ තෙල් තිබෙනවා. But the scripture tells us, the story tells us that five of them were wise and five of them were foolish. නමුත් මේ වචනේ සඳහන් කරනවා පස් දෙනෙක් මෝඩව සිටියා පස් දෙනෙක් නුවණ ඇතුව සිටියා කියලා. Why was that? ඇයි එහෙම වුනේ? Because the ones who were wise had enough oil until the bridegroom came. මක්නිසාද ප්‍රඥාවන්ත පස් දෙනාට තිබුණා තෙල් ඒ ස්වාමීන් වහන්සේ නම් ඒ මනමාලය එනකන් තෙල් වලින් පිරී තිබුණා. And for some reason the foolish ones did not maintain their internal life in God on the inside. නමුත් අනිත් මෝඩ පස් දෙනාට දෙවියන් වහන්සේගේ එනම් සදාකාල ජීවනයේ ඔවුන් තුල තිබුණේ නැහැ ඒ තෙල් තිබෙන්නේ නැහැ. Oil in the scriptures is normally a symbol of the Holy Spirit. මේ දේ වචනේ අනුව තෙල් කියන්නේ සාමාන්‍ය එක ලකුණක් තිබෙන තෙල් කියන්නේ ශුද්ධාත්මයන් වහන්සේටයි. So I believe that the oil referred to here refers to your internal intimacy and relationship with Jesus in your heart. ඒ දෙවගැතුමා කියනවා මේ තෙල් මෙතන මේවා කන්නේ කතා කරන්නේ තෙල් ගැන උනා සුපමාවෙන් කියන්නේ ඒ සදාකාල ජීවනයේ ඒ මනුස්සයා තුල තිබෙන සදාකාල ජීවනයේ ශුද්ධාත්මයන් වහන්සේ ඔවුන් තුල තිබෙන එකයි කියලා. I listened to a very powerful message from Pastor George about the Holy Spirit. දෙවගැතුමා මාටින් පාස්ටර් දෙවගැතුමා අපේ පාස්ටර් ජෝර්ජ් දෙවගැතුමාගෙන් තා බලවත් ශුද්ධාත්මයන් වහන්සේ ගැන දේශනාවක් ඇසුවා. And Pastor George was rightfully saying that we're not only filled with the Holy Spirit one time as believers.
දේවගැතුමා පැවසුවා අපි කිතුණු හැටියට ශුද්ධාත්මයන්ගෙන් පිරෙන්නේ එකපාරකින් විතරක් නෙමෙයි එකපාරක් විතරක් නෙමෙයි but we need to be refilled on a regular basis ඒක නිසා ඔහු පැවසුවා මේ ශුද්ධාත්මයන් වාසේ අපි හැම මොහොතකම මේ ශුද්ධාත්මේ පූර්ණ වෙන්න ඕන කියලා හැම මොහොතකම And when it says in the scriptures in the Greek language, be filled with the Holy Spirit. Oh, කතා කරන විට ග්‍රීක භාෂාවෙන් කියන විට ශුද්ධාත්මයන් වහන්සේගෙන් පිරෙන්න කියලා. It doesn't mean only one time in your Christian life. ඒ ග්‍රීක භාෂාවෙන් එක පරිවර්තනය වෙලා තියෙන හැටි දෙතින් කියන්නේ ඒ වචනේ අර්ථය එකපාර නෙමෙයි ශුද්ධාත්මයෙන් පූර්ණ වෙන්න කියලා එතන සඳහන් වෙන්නේ වචනේ අර්ථය. But actually it implies on a regular basis that we need to be engaging with the Lord in love and intimacy and being filled afresh. ඒක නිසායි වචනේ හැටියට අපි උනාසේන ශුද්ධාත්මයන් වහන්සේගෙන් නිතරම බැඳිලා එක් වෙලා උනාසේ සමගම ශුද්ධාත්මයන්ගෙන් හැම තිස්සෙම පූර්ණ වෙලා සිටිය යුතුයි. So the Lord is really concerned not just about what we see on the outside but what is going on the inside of our hearts and minds. ඒක නිසා ජේසුස් වහන්සේට අවශ්‍යයි පිටර් තින් වෙන දේවල් ලෝකයේ ගැන විතරක් නෙමෙයි උනාසයට අවශ්‍යයි අපේ ජීවිත තුල අපේ හදවත් තුල මොනවාද සිද්ධ වෙන්නේ කියලා අවධානයෙන් සිටීම. You see we have to take care that whatever difficulties we go through in life that we do not run out of oil. ඒක නිසා මොන දෙයක් වුණත් අපේ ජීවිතවල පෞද්ගලික ජීවිතවල අපි දැනගන්න ඕන මේ තෙල් එන ශුද්ධාත්ම ආලේපේ නැතුව නෙමෙයි ඇතුව ගමන් කරන්න. And it's so easy to run out of oil when you're going through times of stress and difficulty and challenge like we've been going through, haven't we? The whole world's been going through in these recent months and weeks. නමුත් මේ මාස මේ සතිවල ගොඩාක් ලෝකයේ ගොඩාක් අමාරුවෙන් පීඩා මැද ගමන් කරා. So we need to cultivate and protect and to make sure that we are going to the Lord and developing our love relationship with him. ඒක නිසා අපි පැහැදිලිවම දැනගත යුතුයි අප තුල ක්‍රිස්තුස් වහන්සේ සමග වර්ධනය වෙමින් ශුද්ධාත්මයන් වහන්සේ තුල අපි ඉදිරියට යනවාද කියලා අපි දැනගත යුතුයි අපේ ජීවිත තුල. In the story the bridegroom took a long time to come. එතන ඒ උපමා කතාවේ ඒ මනමාලයෙන් සෑහෙන කාලයක් ගත්තා. And let me just tell you a little bit about Jewish weddings at the time of Jesus. ඉතහරින්ද ඒ ජේසුස් වහන්සේගේ කාලේ යුදෙවරු කොහමද ඒ මංගල්‍ය පවත්වන්නේ කියලා විවාහ මංගල්‍ය? You see a couple would decide to get married, the family was involved in that decision as well. ඒ දෙන්නෙක් සම්බන්ධ විවාහ වෙන්න යදී ඒ දෙන්නෙක් ඒ පවුල් එක්කම සම්බන්ධ වෙන්න යනවා කැමති වෙන්න යනවා As the young people as they normally were matched together they would have a ceremony where they would become engaged or betrothed to one another ඔවුන් එක් වෙලා එතන මංගල්‍යයක් වගේ ඔක්කොම පවුල්වල කට්ටිය විවාහ වෙන එකමුතු වෙලා ඔවුන් එතන සම්බන්ධ වෙන්න යනවා The rabbi would be there the pastor would be there right the family would be there and they would become engaged together ඒ පූජකයෝ ඒ රටේ හිටපු විවිධාකාර ලොකු වැඩිමහල් අය ඒ ආගමික ලොකු අය ඒ සියල්ලම එකට එක වෙනවා ඒ ස්ථානයේ legally once that happened actually they were married in the eyes of god ඒක හරියට මේ විවාහය සම්බන්ධව ඒ දෙ සිද්ධ වෙන්නේ දෙවියන්වහන්සේගේ අභිමුඛේ ඔවුන් ඒ දෙවියන්වහන්සේගේ අභිමුඛේ එක් වෙන්න යනවා නම් ඒ ආකාරයෙන් සියලුම දෙනා ස්ථානයට පැමිණෙන්න යනවා once they had that ceremony in the eyes of god and the community and their family they were a married couple දෙවියන්වහන්සේගේ අභිමුඛේ ඔවුන්ගේ ආවට සිටින සෙනග ඔක්කොම ඒ ස්ථානයට එන්න යනවා but the wedding celebration would not happen for some time after නමුත් ඒ මංගල්‍ය ඒ මොහොත තමයි වෙන්නේ ඊට පස්සේ නෙමේ ඒ මංගල්‍ය විවාහ වෙන්න යන්නේ because the bridegroom would go off to his village or his father's house to prepare a place for them to live as a married couple හරි ඒ කියන්නේ මනමාලයා ගිහිල්ලා ඒ ගමට ගිහිල්ලා ඔහුගේ ඒ මනමාලියව රැගෙන යන්න ඒ නිවසේ ඒ ස්ථානයේ සූදානම් කරනවා සියල්ල and sometimes this could take up to 12 months for the bridegroom
to prepare a place for him and his bride to start their new life and their family together. සමහර විට ඔවුන් ඒ විවාහ බස් දුන්නට පස්සේ ඔවුන් විවාහ වෙලා ගිහිල්ලා සිටින ස්ථානයේ හදන්නේ සියලුම දේවල් සකස් කරන්න මාස 12ක් පමණ කාලයක් ගන්නවා. And quite often it would be a room attached to the father's house. Some of the place where he would prepare for them to live would be a room that was a part of his father's house. ඒ වගේම ඔවුන් ඒ ගිහිල්ලා විවාහ වෙලා ගිහිල්ලා සිටින්ද ඒ පියාගේ නිවසේ කාමරයක් ඔවුන් සූදානම් කරනවා. Now here in Cyprus when I first came, the first apartment that I rented was in Agios Dimetios. දේවගත්තුමා මේ දේශයට ඇවිල්ලා ඉස්සලාම ඔහු කුලියට ගයක් ගත්තේ Agios Dimetios කියන ඒ ගමේ. I rented this apartment from a lovely Cypriot family. ඒ මේ දේශයේ සමාජිකයෙක්ගෙන් පවුලකින් ඔහු මේ කුලියට ගත්ත නිවස. They lived upstairs, I lived downstairs. ඒගොල්ලෝ අයිතිකාරය උඩ දේවගත්තුමා පාද තට්ටුවේ හිටියා. And they told me this flat belongs to our little girl. It's for her when she gets married. ඊට පස්සේ අයිතිකාරක නැකුවා මේ ගේ මේ බිල්ඩින් එක අයිති ඔවුන්ගේ ඒ දුවට ඔව් විවාහ වුණාම ඇයට තමයි අයිති වෙන්නේ යන්නේ කියලා. Because at that time in Cyprus it was quite common for the family to provide somewhere or a property or a flat for their daughter before she got married. මේ දේශේ නීතියක් වගේ තිබෙනවා බැඳහම ගේ අයිති වෙන්නේ යන්නේ මඩ මාලිගේ පැත්තේ දුවට තමයි අයිති වෙන්නේ යන්නේ. In the Jewish Middle Eastern culture it was kind of similar that they would build a place or have a room or apartment that was somehow attached to where the father lived. ඒ වගේම සිටිතක් තිබෙනවා මේ රටේ වගේම ඊශ්‍රායෙල් දේශයේ ඔහුන් ඒ මඩමාලිට ගෙයක් හැදෙන්න ඕනේ පියාගේ පැත්තෙන් කියලා. Or close to the family. ඒ පවුලට සම්බන්ධව පවුලේ පැත්තෙන් තමයි මඩමාලියාගේ පැත්තෙන් තමයි ඒ මඩමාලිට අවශ්‍ය කරන ස්ථානය සූදානම් කරන්නේ. So you couldn't get away from the mother-in-law, you know? ඒක නිසා ඒ නැන්දම්මගෙන් ඒ මාමණ්ඩිකෙන් අයින් වෙලා සිටින්න බෑ. When you married your bridegroom, you also married the whole family. ඔබ විවාහ වෙන විට ඔබගේ මනමාලයාව හරින ඔබ මුළු පවුලම එක්ක සම්බන්ධතාවයකට බැඳීමකටපත් වෙනවා. But this is why Jesus said in my father's house there are many rooms I go to prepare a place for you. ඒක නිසායි ජේසුස් වහන්සේ පවසන්නේ මගේ පියාගේ රාජ්‍යයේ ගොඩාක් ස්ථාන තිබෙනවා මම ගිහිල්ලා තැනක් නුඹලාට සූදානම් කරනවා කියලා. He was speaking as a bridegroom that would one day return for his bride. ජේසුස් වහන්සේ මේ ස්ථානයේ පවසන්නේ මම මාලේ කැඩෙන නැවත මේ ලෝකයට එනම් මේ ලෝකෙට පැමිණෙන්න යනවා කියලා. And the bridegroom would be working on the house and getting it ready for his wife. ඒ මනමාලිට අවශ්‍ය කරන ස්ථානය හදමින් නිර්මාණය කරමින් සිටිනවා. And while this was happening the bride would get herself ready for her new life. ඒක නිසා ඒ මනමාලයා ඒ දවකදී මනමාලිත් යාගේ ජීවිතේ සූදානම් කරගත යුතු ඒ විවාහ සම්බන්ධයට. We read in the book of Revelation the bride made herself ready. When the Lord returns, right? The church, the bride. එලිදාරා උපතේ අපිට බලන්න පුළුවන් ස්වභාව කියන්නේ මනමාලි ඒ සූදානම් වෙන්න කියනවා ඒ මනමාලයාගේ හිමට. And the longer the bridegroom took, the more beautiful the bride's dress would be on the day she prepared for her the consummation of her wedding. ඒ වගේම ඒ මනමාලයාගේ මහ සරණ මංගල්‍යයට එන විට ඒ ලස්සනට වස්ත්‍ර වලින් සැරසී මනමාලි සිටිනවා මනමාලයාක යන්න. But unlike the weddings that we have, she didn't know what day the bridegroom would come. දන්නේ නැහැ කවදද මනමාලයා එන්නේ කියලා සූදානම් වෙලා සිටින්නේ මනමාලිය. Can you imagine? She didn't know about the photographers and the music and the videos and the dancing and the souvlaki and everything and what's got to come. She didn't know that my hair has to be done. ඒ මනමාලි සූදානම් වෙලා නැහැ මනමාලි දන්නේ නැහැ ආහාර කොණ්ඩේ ලස්සට සැරසිලා සිටින දේවල් ඈ දැනගෙන සිටියේ නැහැ. And this is the biggest day of her life and she just know what day it is. එයාගේ ජීවිතේ විශාල දවසක් වෙන්න යනවා විවාහ වෙන දවස නමුත් ඈ දැනගෙන සිටියේ නැහැ. Because it was a secret when the bridegroom would come. නමුත් මේ මනමාලයා එන්න යන්නේ රහසින් තමයි එන්න යන්නේ මේ මනමාලයා. But there was some grace. නමුත් එතන තිබෙනවා යම්කිසි කරුණාවක්. You see the bride always had to be ready.
She had to live in a state of readiness because he could come any time of the day and the night. ඒක නිසා හැම තිස්සෙම සූදානම් වෙලා සිටිය යුතුයි මනමාලි හැටියට මක් නිසාද දන්නේ නැහැ කොයි මොහොතේ කොයි වෙලේ පැමිණෙයිද කියලා. So she needed to be ready. ඒක නිසා ඇය සූදානම් විය යුතුයි. And the virgins that were there attending the bridegroom, they needed to be ready as well. ඒ මනමාලි මනමාලි ඉදිරියට යන්න සූදානමින් සැරසී සිටිය යුතුයි. And we see in the story they had to wait a long time, right? අපි වචනේ බැලුව උපමාවේ ගොඩාක් වෙලා ප්‍රමාදයෙන් බලාගෙන සිටියා කියලා. And they became tired and they fell asleep. ඉතින් කාලේ වැඩි නිසා උන්ට මහන්සිය ඇවිල්ලා ඔවුන් නිදාගත්තා. But the wise virgins had enough oil for the lamp ready. නමුත් ඒ ප්‍රඥාවන්ත පස් දෙනා ඒ කන්‍යාවන් පස් දෙනා ඔවුන්ගේ පහන් වල තෙල් පුරවගෙන සූදානම් වෙලා සිටියා. Because the bridegroom would come at a time when they were not expecting. මග්නිසාද මනමාලයා එන්න යන්නේ ඔහු සිතන්නේ නැති වෙලාවක තමා එන්න යන්නේ. And these lamps they had were like small torches. ඒ පහන තුල හරියට ඉහළින් ආලෝකයක් දැල්වෙලා තිබෙනවා. And the oil was hidden on the inside of these torches. ඒ හරියට බැටරි ටෝච් එකක් වගේ ඒක හරියට ඇතුළට ඒ තෙල් උරාගෙන තිබෙනවා ඇතුළේ තෙල් තිබෙනවා. And in order to stay burning in the night time they had to be filled regularly with the oil. එතෙල් ඇතුලේ තිබෙන විට ඒ තෙල් වල බලය කම්කටගෙන පහන ඉහලින් දැල්වී තිබෙනවා යාලුකේ වීදෙනවා. So how does this apply to us? මේ දෙ කොහොමද අපේ ජීවිත වලට කතා කරන්නේ? You see, we are a bride in waiting for our bridegroom to come. මක්නිසාද අපි මනමාලු හැටියට අපේ මනමාල එනකන් අපි සූදානමින් බලාගෙන සිටිනවා. And we do not know the day or the hour that he is coming for us. අපි දන්නේ නැහැ උන්වහන්සේගේ පැමිණීම කොයි දවසේද කොයි පැයේද පැමිණෙන්නේ කියලා. But we need to live in such a close, intimate love relationship with him. ඒක නිසා අපිට අවශ්‍යයි තා ළඟින් සමීපව උන්වහන්සේට ලං වෙලා සම්බන්ධතාවය පවත්වා ගන්න. That we will be ready when he comes. එතකොට උන්වහන්සේගේ ඒමෙදී අපිට පුළුවන් සූදානමින් සිටින්න. The wise virgins had maintained the place of intimacy with the Lord in their hearts. ඒ ප්‍රඥාවන්ත පස් දෙනාට තිබුණා ඔවුන්ගේ හදවත්වල ඒ වගේම ආශාව තිබ්බා ඔවුන්ගේ ජීවිත සූදානම් කරගන්න ජේසුස් වහන්සේගේ නම් මනමාලයාගේ පැමිණීමට. They maintained that close fellowship and friendship with the Holy Spirit as they waited for their Lord to come. ඔහුම් ඒ ප්‍රඥාවන්ත පස් දෙනා ශුද්ධාත්මයන් වහන්සේගෙන් පූර්ණ වෙලා ශුද්ධාත්මයන් වහන්සේ සමග ඒ ජේසුස් වහන්සේගේ පෙරමගට යන්න සූදානම් වෙලා සිටියා මේ ප්‍රඥාවන්ත පස් දෙනා. Where do we go to get the oil from? අපි කොහෙන්ද මේ ගිහිල්ලා මේ තෙල් වර්ගයේ හොයාගන්නේ තෙල් කොහෙන්ද අපි ලබා ගන්නෙ? Can I buy your oil, Pastor? දේවගැතිතුමාට ඔබට කියන්න බෑ දේවගැතිතුමා ඔබගේ තෙල් මට පුළුවන් ද මිලදී ගන්න? After the meeting, I will sell my oil on the table. Vende euro. මේ ජේතනාවෙන් පස්සේ දේවගැතිතුමාර මේසෙ පිටිපස්සේ ගිහිල්ලා දානවා තෙල් යුරෝ 5 දිලා මිලදී ගන්න පුළුවන්. Mono, vende euro, mono. යුරෝ 5කට විතර ගන්න පුළුවන්. Very good quality. ඉතා හොඳ තත්ත්වයේ තියෙනවා. Straight from the Lord. දෙවියන්ගේ බැවිල්ලේ. Yes, you see, I can't give you my oil. මට බෑව මගේ තෙල් ඔබට දෙන්න. The foolish virgin said to the wise ones, give us some of your oil. අර මෝඩ කන්‍යාවන් පස් දෙනා කියනවා ප්‍රඥාවන්ත පස් දෙනාගෙන් ඔබගේ තෙල් මට දෙන්න කියලා. And they couldn't give their oil away. ඔවුන්ට බෑ ඔවුන්ගේ තෙල් එකමිට කාටවත් දෙන්න. Because they only had enough for themselves. මග්නිසාද ඒ තෙල් ඔවුන්ට විතරක් ඇති වෙන තරමට තමා තිබුණේ. You see, I cannot give you my history in God. මතක තබාගෙන දේව ගැතිතුමාගේ ජීවිත කාලය දෙවියන් වහන්සේ උන්ට දීපු වෙන කෙනෙක්ට දෙන්න බෑ. I cannot give you my secret relationship with Jesus that takes place in the secret place. දේව ගැතිතුමා දෙවියන් වහන්සේ සමග තිබෙන සම්බන්ධතාවයේ එකමුතුකම බැඳීම ඔහු තුල තිබෙන වෙන කාටවත් දෙන්න බෑ උන්ට.
And you cannot give me your love relationship with the king that is between your heart and his heart. ඒක නිසා ඔබ තුල සිටින ඔබගේ රජුරුවන් සමග තිබෙන සම්බන්ධතාවයේ බැඳීම ආදරයේ ප්‍රේමය ඔබට බෑ වෙන කෙනෙක්ට දෙන්න. This takes place in your secret devotional love relationship with Jesus. මේ සම්බන්ධතාවයේ ආදරයේ බැඳීම ඔබ සහ ඔබගේ ජේසුස් වහන්සේ සමග බැඳී තිබෙන ආදරය තමයි ඔබට තිබෙන්නේ ඔබ සමග තිබෙන දේ. When the bridegroom comes, you can't say, "Well, Pastor George had a lot of oil." ඒ මනමාලා එන විට ඔබට කියන්න පුළුවන් කියන්න බෑ ආ දේව ගැති පාස්ටර් ජෝර්ජ් තුමාලාගෙ තිබෙනවා තෙල් වැඩිපුර. Pastor George can point you in the direction of where to get the oil, but he can't give you his oil. නමුත් දේව ගැතිතුමාට පුළුවන් අපිට ඒ තෙල් ලබා ගන්න ආකාරය පෙන්වන්න නමුත් ඔහුට ලැබිලා තියෙන තෙල් අපිට දෙන්න බෑ ඔහුට. Pastor George will get his oil in the place of prayer and intimacy and worship and being in the word and connecting with the Lord's heart for himself. දේව ගැතිතුමා ඔහුට පුළුවන් දෙන්න දේ වචනය තුලින් নমස්කාරය තුලින් ඒ විවිධාකාර ලෙසේ ඒ තෙල් කොහමද ලබා ගන්න කියලා ඒ දේවල් ඔබට මට කියලා දෙන්න පුළුවන් නමුත් ඔහුගේ තෙල් අපිට දෙන්න බෑ. I want to ask you this morning if you could look into your lamp, how much oil do you have in your lamp in your love relationship with Jesus? ඔබ දේව ගැතුමා උදාසන අසනවා ඔබගේ පහනට ඇති වෙන්න තෙල් තිබෙනවද කොච්චර තෙල් අවශ්‍යද ඒක කොපමණ තෙල් වලින් පිරී තිබෙනවද කියලා. How close are you to him during this very difficult time we've all been going through? මේ අමාරු කාලේ පසු කරපු මේ අමාරු කාලය තුලින් ඔබ කොච්චර ඔබ වර්ධනය වෙලා තිබෙනවද? Are you spending time with him alone when you can? ඔබ ඒ උන්වහන්සේ සමග ඔබගේ සම්බන්ධතාවය කොච්චර සම්බන්ධ කරගත්තද සම්බන්ධතාවය කොපමණ තිබෙනවද? Are you spending time in the scriptures and in worship and your heart to his heart? ඔබ নমස්කාරය තුලින් ඒ වගේම දේ වචනය කියවීම තුලින් උන්වහන්සේගේ හදවතත් ඔබගේ හදවතත් කොපමණ බැඳී ලං වී තිබෙනවද? Are you allowing the Holy Spirit to come and fill you on a daily basis with his presence? ඔබ ශුද්ධාත්මයන් වහන්සේට දවස මුළුල්ලේම දවසේම මුළු දවසේම ශුද්ධාත්මයන් වහන්සේ ඔබේ ජීවිතය තුළට ඇවිල්ලා සම්බන්ධ වෙන්න ඔබ ඉඩ හැරලා තිබෙනවද? I was listening on the Christian radio just one or two days ago. දවස් දෙක තුනකට ඉස්සෙල්ලා දේවගැතුමා ක්‍රිස්තියානි රේඩියකින් කතා කරන ක්‍රිස්තියානි channel එකකින් ඇහුණා ඔහුට. And some people were talking about the lockdown and how it changed all of our lives. එතන කතා කරා මේ ඇදිරි නීතිය ඇවිල්ලා මේ ඔක්කොම වැහැව්වට පස්සේ මේ ලෝකෙම. And Christians were saying before the lockdown I was saying if only I had more time for Jesus. ඒ ක්‍රිස්තුතුමා පැවසුවා ඒක වැහඳ ඉස්ස වැහැව්වට පස්සේ මට තව ටිකක් ක්‍රිස්තුස් වහන්සේ තුල කාලය තිබ්බනම් කියලා. I'm so busy serving him I don't have time to spend time with him. මම ගොඩාක් වෙහෙසව කාලය ගත කරමින් කාලේ නෑ මට කාලේ නෑ ජේසුස් වහන්සේ සමග සම්බන්ධ වෙන්න වෙන දේවල් වලට කාලය යොමු කර තිබ්බ කියලා. If only I had more time. මට කාලය වැඩියෙන් තිබ්බනම් කියලා. And then all of a sudden everything stopped. එනමුත් එක මොහොතකින් සියල්ල නතර වුණා. No working, no church, no ministry, nothing. ඒ සභාව නතර වුණා කිසිම සේවයක් සභාව තුලින් සභාවෙන් නැතුව ගියා සියල්ල වැසෙන්ද සිදු වුණා. And they asked the question, what did you do with the time God gave you? එතකොට ඔහු ඇහුවා දෙවියන් වහන්සේ ඔබට දීපු කාලය තුලින් ඔබ මොනවද කරේ කියලා. Now that's going to look some of you here you didn't get a break. I understand you have to work in your families. It may look different for you than it does for me. And for each one of us. ඔය දෙවියන් වහන්සේ අපේ ජීවිතවල ඔබ අපි වැඩ කරනවා අපිට කාලය නැහැ කාලය අඩුයි ගොඩක් මහන්සියෙන් වැඩ කරනවා කියලා දන්නවා. For some people they couldn't go to work. නමුත් ගොඩාක් සෙනගට වැඩට යන්න බෑ. What did you do with the time? මොනවද ඔබේ කාලය තුල දී කරේ? Some Christians say, oh if only I had more time I'd spend more time reading the Bible spending in prayer getting to know the Lord deeper. ගොඩක් කිතුරෝ පවසනවා ඔව් මට කාලය තිබ්බනම් කාලය නැහැ දේ වචනය කියවන්න දෙවියන් වහන්සේ තුල ගොඩක් ගැඹුරු දේවල් වලට යන්න පුළුවන් මට කාලය තිබ්බනම් කියලා. And some Christians said yes I did that during that time. ඒ දේවගත්තුමා දැනගත්තා ඒ දේවල් ඒ අමාරු කාලය තුලදී. But some
said, I didn't do that during this time. ඒ ගොඩාක් අය කිව්වා ඒ කාලය තුලදී මම මේ දේවල් කරේ නැහැ කියලා උන් මේ දේවල් කරේ නැහැ කියලා. And they asked the question, why didn't you spend time with the Lord during this time? You had so much time. ඒ ගොඩාක් අය හව ඇයි ඔබ මේ කාලය තිබුණු කාලය නිදහස තිබුණු කාලෙත් ඇයි උන්වහන්සේ සමග සම්බන්ධතාවය ගොඩනගා ගත්තේ නැත්තේ උන්වහන්සේට කාලය දුන්නේ නැත්තේ ඇයි කියලා. And they realized that there were many distractions. ඔවුන් ප්‍රකාශ කරා ගොඩාක් අමාරුකම් තිබ්බා. Many distractions. ගොඩාක් ගොඩාක් විදියට ඔවුන් කිව්වා I had the children I had to watch the movies I had to do this I had to prepare the meals and somehow the time disappeared. ඔවුන්ගේ කාලය තුලදී ඔවුන් මියුසික් ඒ වගේම දරුවන්ගේ ගෙදර වැඩ විවිධාකාර කාර්ය බහුලව තිබුණා ඒක නිසා කාලය නොදුනුවත්වම නිකාම පාස් වෙලා ගියා කියලා. And afterwards they feel very bad. ඊට පස්සේ ඔවුන් ඉතා අමාරු ලෙස ඔවුන්ට දැනුණා කිව්වා because when they looked in their hearts ඊට පස්සේ ඔවුන්ගේ ජීවිත හදවත් දෙස ඔවුන් බලන විට they realized their hearts were hard towards the Lord. ඔවුන් දැනගත්තා ඔවුන්ගේ හදවත් ගොඩාක් ඝන වෙලා තද වෙලා තිබෙනවා ස්වාමින් වහන්සේ වෙනුවෙන් කියලා. And they realized deep down in their hearts they found it difficult to spend time with the Lord. ඔවුන් දැනගත්තා ඔවුන් දෙවියන්ස සමග සම්බන්ධ නැති කාලේ ගොඩාක් අමාරුවෙන් සිටියා කියලා. And the pastor was speaking about this. දෙවගැතිවරු ඒ සම්බන්ධව කතා කරා. And he said if that was you and you found it difficult to find time with the Lord ඒ ඔබ නම් උන්වහන්සේ සමග කාලය හොයාගන්න ඔබට කාලය නැත්නම් ඒ කෙනා ඔබ නම් there is still hope for you. ඒ තාමත් ඔබට තාමත් ඒ අමාරුව ඒ ආකාරයෙන්ම තිබෙනවා කියනවා. Don't give up. ඒක නිසා ඔබ අතාරින්න එපා. Learn from this. ඒක නිසා මේ අමාරු කාලය තුලදී ඔබ ඉගෙන ගන්න. Learn from this. ඔබ ඉගෙන ගන්න මේ අමාරු කාලය තුලදී. And ask the Lord to remove the things that keep you from experiencing close fellowship with the Holy Spirit. ඉනිස ඔබ යාඥා කරන ස්වාමීන් වහන්සේගෙන් ඉල්ලන්න ඔබගේ හදවතේ තිබෙන තදභාවය නැති කර උන්වහන්සේ සමග සම්බන්ධතාවය ඇති කරගන්න උන්වහන්සේට එක් වෙන්න. How will we encourage every one of us today? දේවගත්තුමා අද හැම කෙනෙක්ම ධෛර්යමත් කරනවා අපි හැම කෙනෙක්වම to ask the Lord, is there enough oil in my lamp in my love relationship? ඔබ අහන්න ස්වාමීන් වහන්සේගෙන් ස්වාමීනි මා තුල තිබෙන තෙල් මට ඇද්ද ඔබ සමග තිබෙන සම්බන්ධතාවය ඇද්ද ඒක තව අවශ්‍යද කියලා. Am I giving our love relationship the priority that it deserves above everything else? ස්වාමීන් වහන්සේ මගේ ජීවිතයේ අනිත් තිබෙන සියලු දේට වඩා මා තුල තිබෙන මේ ලෝකයේ තිබෙන දේවල් වලට වඩා ඔබ සමග තිබෙන මේ සම්බන්ධතාවය මේ තෙල් ඒවා වැඩි කරගන්නේ කොහොමද ඒවා මා තුල තිබෙනවද කියලා. Am I running out of oil this morning? නමුත් මේ උදාසන මම ඔය ජීවත් වෙනවද ඒ ආලේපේ නැතුව ඒ තෙල් නැතුව මම ජීවත් වෙනවද If you are it's okay. ඔබ ඒ වගේ කෙනෙක් නම් අද දවසේ ඔබ ඒක ඕකේ ඒක හොඳයි ඒක ප්‍රශ්නයක් නැහැ It's not okay to stay like that but it's okay because the Lord is here. මක්නිසාද ඔබ එහෙම අමාරුකමින් තෙල් නැතුව ඉන්න එක හොඳයි උනාට ඒක හොඳ නෑ ඔබ ඒ ආකාරයෙන්ම සිටිනවා නම් නමුත් ස්වාමීන් වහන්සේ අද දවසේ මේ ස්ථානයේ සිටිනවා Because he wants to come and fill your lamp to overflowing this morning. නමුත් ස්වාමීන් වහන්සේ අවශ්‍යයි උන්වහන්සේගේ ඒ තෙල් ඒ ආලෝකය ඔබ තුල ගලාගෙන උන්වහන්සේගෙන් ගලාගෙන ඔබ තුලට නැවත ඇවිල්ලා ඔබ පුරවන්න උන්වහන්සේ කැමැත්තෙන් සිටිනවා And if this isn't the closest ඒක මේ දවස තමයි මේ මොහොත තමයි අද දවසේ නැවත ඔබ ස්වාමීන් වහන්සේට ලං වෙන උන්වහන්සේට එක් වෙන මොහොත වෙන්න යන්නේ This is not the closest that you have been to him. If this is not the closest, if you look in your life and say, "Ah, pastor, 5 years ago I was praying so much, but now හරියට ඔබ කියනවා දේව ගැතිතුමා මම අවුරුදු 5කට පෙර ගොඩාක් යාඥා කරමින් ගොඩාක් දෙවියන්වහන්සේට ලං වෙලා සිටියා නමුත් දැන් මට හරි මහන්සි කියලා And when I went to that wonderful worship in the forest with all the Christians oh I felt so close to the Lord but today I'm not sure. Oh mama e namaskara wala deviyanasata lang vela godak e kale namaskara kana vidi man godak lang vela thibuna namuth dan it's been very difficult for me during this lockdown මේ කාලේ මේ අමාරු කාලේ වැහුණට පස්සේ සියල්ල වැහුවට පස්සේ මට ගොඩක් අමාරුයි ඒ සම්බන්ධතාවය ඇති කරගන්න. If you are not close to him today, you are too far away.
ඔබ උන්වහන්සේ කොට ලඟ වෙලා නැතුව ඈත් වෙලා සිටිනවා නම් if you are not close to him this morning you are further away than you should be and then he wants you to be ඔබ උන්වහන්සේගෙන් ඈත් වෙලා ඔබ හිටපු ස්ථාන වලින් ඈත් වෙලා දෙවියන්වහන්සේගෙන් ඈත් වෙලා සිටිනවා නම් අද දවසේ මේ මොහොතේ උන්වහන්සේ කැමැති ඔබ ළඟට එන්න he says in James come close to me and I will come close to you ඒ වචනේ පවසනවා උන්වහන්සේ යාකෝබ් පොතේ මා ඉදිරියට එන්න මම නුඹ ඉදිරියට එනවා කියලා. Next time I come and visit you I will talk to you about how to stay close to the Lord with some points. දෙවගත්තුමයි කාපාරේදී අපිට උගන්වන්න එනවා කියලා දෙන්න යනවා කොහොමද අපි උන්වහන්සේට ලඟ වෙලා උන්වහන්සේ සමග ගමන් කරන්න උන්වහන්සේ සමග සම්බන්ධ වෙලා සිටින්නේ. We will have episode number 2 in a couple of weeks from now. ඒක නිසා දෙවෙනි අත්තිවාරමට අපි යන්න යන දෙවෙනි පාඩමට යන්න යනවා දේව ගැතුමා දෙවෙනි පාරේ එන විට. ආමෙන්. ආමෙන්. Let's stand up this morning. අපි නැගිට සිටමු මේ උදෑසන. I love it that we had communion today together as a church family. අද පවුලක් ඇටියට සභාව එකමුතු වෙලා ඒ සුද්ධ සහභාගීත්වයට අපි එකමුතු වීම දේවගැතුමා ඉතා ප්‍රීති වෙන්නන ඒ දේ ගැන. You know the apostle Paul he told the believers to examine themselves before they come to the Lord's table. ඒ පවුලතුමා පවසනවා උන්වහන්සේගේ සුද්ධ ශරීරයට ලේවලට අතගසන්න පෙර ඒ හදවත් පරීක්ෂා කර බලන්න කියලා. And I know that we've been doing that this morning as we've been together. ඒක නිසා දේවගැතුමා දන්නවා අපි මේ උදාසන අපි එකමුතු වෙච්ච විට අපේ හදවත් අපි පරිස්සම් කර බැලුවා. And I want to ask you to allow the Holy Spirit to examine your heart afresh this morning. ඒක නිසා දේවගැතුමා අපෙන් ඉල්ලනවා මේ උදාසන ශුද්ධාත්මයන් වහන්සේට අපගේ හදවත් පරීක්ෂා කරන්න ඉඩ හරින්න කියලා අපේ හදවත් දෙස බලන්න. To ask him the question, Lord, am I as close to you as you want me to be at this present time? ඔබ අසන්න මේ මොහොතේ ඉතා වරප්‍රසාද මොහොතක් මේ මොහොතේ අසන්න උනාසගේ ස්වාමීනි මම ඔබ ළඟට ලඟ වෙන්නේ කොහමද තව ලඟ වෙන්න අවශ්‍යයි මට මා වෙතට ලඟ වෙන්න කියලා Or am I further away from you than I should be this morning ස්වාමීනි අස මම ඔබගෙන් ඈත් වෙලා සිටිනවද මම හිතනවට වඩා ඈතට ගිහිල්ලාද කියලා How is my lamp Lord is my lamp overflowing with oil and with love for you ස්වාමීන් වහන්සේගෙන් අහසන්ද මගේ මේ තෙල් මගේ පහණෙන් අඩු වෙලා තිබෙනවද ඒක අඩුද කියලා You know that the Holy Spirit is here now in power in the name of Jesus to refill your lamps this morning ඔබ දන්නවද ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් ඒ නාමයෙන් තුල ශුද්ධාත්මයන් වහන්සේ මේ ස්ථානයේ සිටිනවා ඔබගේ පහණට ඒ තෙල් වලින් පුරවන්න උන්වහන්සේ සිටිනවා කියලා ජේසුස් වහන්සේ තුල He is here to renew your first love with him this morning උනාසගේ ප්‍රථම ප්‍රේමයෙන් අපව පුරවන්න උනාසේ මේ උදාසන අප දෙස බලාගෙන සිටින උනාසගේ ප්‍රථම ප්‍රේමයෙන් අපව පූර්ණ කරන්න පුරවන්න He is here to bring you closer than you've ever been before උනාසේ මේ ස්ථානයේ සිටිනවා ඔබව ලං කරගන්න එහෙමනම් ඔබව තුරුල් කරගන්න කවදාක්වත් ඔබව තුරුල් කරගත්ත ආකාරයකට වඩා ලං කරගන්න තව උනාසේ මේ උදාසන බලාගෙන සිටිනවා To remove the blockages to remove the distractions that stop you from connecting with his heart ඒ උනාසේගේ හදවතින් ඔබව ඈඩ් කරපුව හැම දෙයකින්ම ඔබව නිදහස් කර ඔබව ලං කරගන්න උනාසේ මේ මොහොතේ ඔබ සමග සිටිනවා Let's pray අපි ආඥා කරමු මේ උදාසන I will pray for you but I would like to ask you to raise your hands and pray for your own heart this morning දේව ගැතුමා ඔබමා වෙනුවෙන් ආඥා කරන්න එනවා ඒ වගේම දේව ගැතුමාට අවශ්‍යයි ඔබගේ දායකත්වසවල ඔබගේම හදවතින් ස්වාමීන් වහන්සේට කියන්න And to ask the Lord to come and fill you afresh this morning ඔබ කියන්න ස්වාමීන් වහන්සේ මේ උදාසන ඇවිල්ලා අලුත් ආකාරයකින් ආලේප කරන්න කියලා Lord we just thank you that you are so kind and so patient and so gracious with each one of us. ස්වාමිනාස් අපි ඔබට ස්තුතිවන්ත වෙනවා ඔබ කරුණාවෙන් අනුකම්පාවෙන් දයාවෙන් අප කෙරෙහි සිටින නිසා ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා. Lord you know that none of us in this place is perfect before you this morning. ස්වාමිනි මේ ස්ථානයේ සිටින කිසිම කෙනෙක් ඔබ ඉදිරියේ සම්පූර්ණ නැහැ ස්වාමිනාස්. And all of us have had times when we have been distracted by things that have no eternal value.
ස්වාමින්වහන්සේ සදාකාල ජීවනයේ නොලැබෙන ලෙස අපි හැම කෙනෙක්ගේම ජීවිතවල පීඩාවල් විවිධාකාර බාධාවල් පැමිණලා තිබෙනවා. And sometimes Lord we're so busy Lord serving you that we don't have the time to come and sit at your feet. ස්වාමින්වහන්සේ ගොඩක් වෙලාට අපි ගොඩක් වෙහෙසව කාලයෙන් කාලය ගත කරමින් සිටිනවා ඔබට කාලය දෙන්නේ නැතුව ස්වාමිනි. Oh Lord forgive us. ඔව් ස්වාමිනී අපට සමාව දෙන්න. Cleanse us. අපව පවිත්‍ර කරන්න. Wash us. අපිව සෝදන්න. Renew us. අපව අලුත් කරන්න. Restore us. අපව වර්ධනය කරන්න. And keep our lamps burning bright for you Jesus. ස්වාමිනාන්සේ අපගේ පහන් ජේසුස් වහන්සේටගේ හැමත සූදානම් කරන්න. You've called us to be victorious. ස්වාමිනී ඔබ අපට කතා කරනවා ජයගත් ජාග්‍රහණිකයන් හැටියට. स्वामी पूर्ण कर Jesus wants again name Jesus name Jesus wants again name Jesus name Jesus wants again name Jesus name Jesus wants again name Amen Amen